मैं पुंजी दुवे पुते मैं उगल अंटे उगल की पेले पुते पलमु पाड़ी दान नवते मत कर दीम संदहा वीडियो कीप्या उपवेत लबेन सलस्कनव उपला सीरु देना एक हुंदिन नरंबला अंतिकांबर इकिनगत पाड़ं नेवत मतक्कर गन्न अंतियत पसु साभागे वेच्च दोलपुताना करगान्न बेरिवुनु पाड़ं मिम वीडियो मगिन निवन पाड़ं वलिं नेवत इकिनगनीमत अवस्ताव लबिन निसा ईगोल्लो तमंगी पोते मेवा सटहान कर गन्न अपि पेलपोते पलमु पाडमु तमई वृत्तय वृत्तय संबंध पलमु पाडमु तमई उकरंड पोते अपि मम करन्नी बलमु एहिमनं मुखद्द मे वृत्तय कियन्नी कियला वृत्तय कियला कियन्नी पोते अपि सामान्यं अपि इतिनिदा जीविते देखला तीन दया वृत्ति कीने एक दिनदा जीविते हम तेनम वाटे वृत्त सटहन ये हेटतल वाटे बलागन्न पुलुवन ओबट मी ओयाट मम मे दिन रूप सटहन मी वृत्ति इता पहेदिलिव मिन्न मे तीन रूप सटहन पोड्ड बलन्न मेन मे रूप सटहने व्यागे निवसे तीन वृत हेड व्यागे निवसे तीन वृत हेड कृपया मेन मेतने तीन उना व्यागे निवसे तीन वृत हेड बलम अभी चुट्टा अभी चुट्टा बलम वृत हेड अभी मेन मे हेडे बलम मेन मे हेडे मिन्न मे हेडे बल मिन्न मे हेडे बल मुका मिन्न मेवल मिन्न मिथन हेडे सील हेडता मूर्त हेड मेती उसे मूनता उरलोस मूनता एक वृत्ताकार मिथन तीन वाट हर मिथन वाट पेन वाट पेन तीन बल मुखाद पेन तीन के लिए इतने पुते वाट पेन तीन पापिस मिथन पुते वाट मिथन तीन मिथन तीन पापिस ये देखे वृत्ताकार पापिस पेन तीन इतपट अब तवगत मिथन तीन टीपोक अरे टीपोक तीन वृत्ताकार हेडे तीन टीपोक इलाट वाट तीन मिन्न मिथन मिथन पुटवा वृत्ताकार हेडे तीन पुटवा सियाल वृत्ताकार हेड वाले समन्वित वे इतकट पे अभी मे वृत्ताकार हेडवल अभी गत्तेम मेन मे हेडे वृत्ताकार नोन हेड तपड़ती मेकट अभी समचतुराष्ट्रीय हेडे मेकट अभी रुजुकोनाश्रय हेडे मेकट अभी वृत्त हेडे मे हेड तल वली मेती रुजुकोनाश्र हेडे मिथन तीन समचतुराश्र हेडे मिन्न तीन वृत्ताकार हेडे इतने मे अभी गत्ते मे हेडता लगल अभी गत्ते मे समचतुराश्राकार हेडे समचतुराश्राकार हेडे गत्त
සම්චතුරස්‍රාකාර හැඩය මෙන්න මේ වගේ ඔන්න හැඩය මේක තියෙන විශේෂ ගුණ ටිකක් තියෙනවා මොනවාද විශේෂ ගුණ මෙන්න මේ පාද එකිනෙකට සමානයි මේ ගුණේ තියෙනවා ඉතින් මෙයා දිග හතර නම් මේ ඔක්කොම දිග හතර මෙන්න මේ ස්ථාන වලට කියනවා ශීර්ෂ කියලා මොනවද පුතේ කියන්නේ ශීර්ෂ शीर्ष किएन शीर्ष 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 के शीर्ष साधन कोने पुता दंट मो मेक रुजु को रुजु को महाकोणे सुलुकोणे रुचुकोण मेन मे समचतुराष्ट्रे मे शीर्षे कोण रुचुकोण इतकोटे अम तेरव तव रूप सटती है मम दिना मिन्न मेवे रूप सट मेकटी के अंपति रुचुकोणाश्व ट सामान पादल सम्मुख पाद समान सम्मुख पाद समान सम्मुख तीन पाद समान शीर्ष को अंशकाल अंशकाल रुजुकोण आश्रय विनाश्वाण्य समचतुराश्र की सम्मुख पाद युगल सामान मेदिन्न सामन समचतुराश्रे पाद सियाल मेकिन सामन मे दिखे शीर्ष वाल कोण अंश का पुड़काल शिष्यत् पंक्ति धनम अला अभी बलम गुरुत्या संबंध अब लागान तीन धन वृत्या संबंध अब लागन तीन धनम तमते बल मुना वृत्या संबंध अब लागन तीन धनम वृत्या संबंध वेट मन वृत्या के निपते मन वृत्या के वृत्या कंधन मन वृत्या के वृत्क अभी इसल समचतुराश्रयवागे समचतुराश्रयवागे एंद रुजुकोणाश्रयवागे मेकि यम किसी गुणटिका तीयन यम किसी गुणटिका तीयन अरे मुना तीन मेकि गुण वृत्क तीन गुण तमय मे वृत्क मे वट प्रमाण तीन मे वट वट प्रमाण एक गुण मे वृत्क मे पटन गैनमक मिथन तीन वगे वृत्ते पटन गैनमकुत्ती पटन गैनमकुत्ती मे विधि पटन गैनमक तीन मे पटन गैन मीद निन्न मेहम मे वटेट दिखतीन ये विधरा मेपते निन्न मे अतट मिन्न मे दिखा अभी वृत्ति अभी मिन्न मेहिम अयिंग करो वाट मिहिम रेखा वक् मिन्न मिहिम रेखा दिखा लेबन मिहिम रेखा वक् लेबन उत मिन्न मे रेखा वट नमक की विस्कंबे विस्कंबे
ඉංග්‍රීසියේ සිම්පල් ඩී අකුරෙන් හඳුන්වනවා. මේකට නමක් කියනවා අරය කියලා. එතකොට ඕක අපි R වලින් හඳුන්වනවා ඉංග්‍රීසි වලේ කුඩා අකුරු R. අර ඕනෑම වෘත්තයක ස්කම්භයක් හා අරයක් තියෙනවා. එතකොට දැන් මම මේ මකල දාපු මෙන්න මෙයා මේ තියෙන මකල දාපු මෙන්න මෙයා අන්න එයාට අපි කියනවා පුතේ මෙන්න මෙයාට අපි කියනවා මේ මකල දාපු මෙන්න මෙයාට අපි කියනවා මෙයාට අපි කියනවා පරිධිය කියලා. අපි කියන්නේ මෙයාට පරිධිය කියලා. එතකොට මේ සමචතුරස්‍රයේ තිබිච්ච මේ ಗುಣ ශීර්ෂයේ කෝණ ඍජු කෝණ ආශ්‍රය තිබ්බේ මේ ಗುಣ සම්මුඛ පාද සමානයි ශීර්ෂයේ කෝණ සමානයි මෙන්න මේ ಗುಣ අංශක 90 ගාන ඉන්නේ දෙකේම. ඒ වගේ මේකෙත් තියෙනවා යම් ಗುಣ තුනක්. එකක් තමයි එක ගුණයක් ගත්තොත් පුතේ මම මට අරගන්න පුළුවන් එක ගුණයක්. මොකද්ද? මෙන්න මේ ගුණය. විස්කම්බේ. අනිත් ගුණේ අරේ. අනිත් ගුණේ පරි. ඉතින් මෙන්න මේ සියල්ල වෘත්‍ය සතුව තියෙන මේ ಗುಣ. එතකොට අපි දැන් දැන් එකම වෘත්‍යයක මම මේ ಗುಣ ටික දැන් නිරූපණය කරා. එකම වෘත්‍යයක. එකම වෘත්‍යයක මම මේ ටික නිරූපණය කරා. මම කොහොමද එකම වෘත්තයක මේක නිරූපණය කරන්නේ? මෙන්න වෘත්තය. මේ වෘත්තේ මම මම මෙන්න මෙහෙම ඔන්නෝම එකක් තියෙනවා. නොම එකක් තියෙනවා. එතකොට පුතේ දැන් ඔයා මේ වෘත්තේ මේක නම් ටික යදුව. මෙන්න එක නම. මෙන්න තව නම. මෙන්න තව නම මේක. අතර මේක පුතේ අපි යදුවොත් අපි එක නම් ටික දැන් මම පැහැදිලිව ලියන්න. මෙන්න මේකට කියනවා පරිධිය. පරිධිය කියලා කියනවා. මෙන්න මේකට මම කියනවා අරය. මේකට මම කියනවා විස්කම්භය. තව සුවිශේෂයක් තියෙනවා පුතේ. ඒ තමයි මේ වෘත්තේ තියෙනවා විශේෂිත තැන. විශේෂිත ස්ථානයක් තියෙන මේ වෘත්තේ. ඒ විශේෂිත ස්ථානය තමයි දැම්මන් ලකුණු කරන්නේ. මේ තියෙන. අන්න උතන්ට අපි නමක් දෙනවා. ඕකට නමක් දෙනවා. කේන්ද්‍රය කියලා. එතකොට වෘත්තයක් අඳින්න අපිට කේන්ද්‍රයක් ඕන. එතකොට වෘත්තේ කරුණු හතරක් ගැන ඔයාට ಗುಣ හතරක් ගැන ඉගෙන ගන්න පුළුවන්. කේන්ද්‍රයක් තියෙනවා, පරිධියක් තියෙනවා, අරයක් තියෙනවා. දැන් වෘත්තේක මේ වටේ දිග මනින් යමනා කරොත් ඔයාට යම් ආකාරයකින් ළිඳක වටේ දිග මනින් අවශ්‍යයි. ළිඳ ඔහොම තියෙනවනේ පුතේ, මෙතන බලක්කාව තියෙනවා. ඔයාට තියෙන්නේ මම මේ වෘත්තේ ගත්තොත් වෘත්තේ අයිනේ තියලා අපි හිතමු ආඩ ගෙදර කෝප් එක කියලා කෝප්පෙත් මනින්න මේ වටේ තියෙනවා. මම මෙතනින් අයිනකින් නූලක් තියලා මේ නූල ඔන්නෝම මෙතනට වෙනකන් අරන් එනවා. අරන් ආවම මේ නූල ඔයා මෙහෙම හැදුවම මේ තමයි මේ වෘත්තේ වටේ දිග. ඒ කියන්නේ පරිදි. එතකොට මේ ළිඳේ බලන්න ඕන නම් ඔයාට තියෙන එකත් නූලකින් පුළුවන් නැත්නම් සිහින් ලණුවකින් පුළුවන්. මෙතන හිමියට ගෙට ගහම මේ අයින දිගේ හිමියට කොහොම අරගෙන එන අරන් ඇවිල්ලා මෙතනින් අතර වුණා මෙතනින් කපනවා. දැන් ඔයා මේක මෙහෙම වටේට තියලා ආපහු එකට සම්බන්ධ කරන්නේ ඔයාට මේ වෘත් මේ හැඩේන. මේ වෘත්තේක වටේ දිග ලබා ගන්න ඔය විදිහ. එහෙනම් වෘත්තේ මේ කේන්ද්‍රය ලබා ගන්න කොහොමද?
केंद्रीय ලබා ගන්න කොහොමද? දැන් අපි සාමාන්‍යයෙන් කොළ කෑල්ල අපි වෘත්තයක් ඇඳලා ඒක කපා ගන්න මේ විදියට. ඔය තියෙන්නේ. මේ විදියට කපා ගන්න. මම මේ තියෙන්නේ මේ තියෙන පුතේ මෙන්න මේ වෘත්තය. මම වෘත්තයක් මම කපා ගත්තා. කපාගෙන මේ වෘත්තය මම මොකද කරන්නේ? මෙහෙම නවනවා. මම නැවුවා. ඒක වෘත්තේ නැවුවම ඉතාලට එනවා මෙහෙම නැවුම් රේඛාව. ඔය දෙකම හමු වෙන ස්ථානේ මෙන්න මෙතන අරගත්ත උන්න ඕකට අපි කියනවා කේන්ද්‍රය කියලා. උතර වෘත්තයක කේන්ද්‍රය ලබා ගන්න පුතේ ඔය විදිහ. හරි. දැන් එතකොට පුතා මෙහෙම පළමු පාර නැමුනම ඔයාට ආව මෙන්න මෙහෙම හැඩයක්. පළවෙනි පාර ඔයාගේ නැම්මක් ආව මෙහෙම. මෙම නැම්ම කොහට ආවා? අන්න ওই නැම්මට තමයි පුතේ අපි කියන්නේ විස්කම්බේ කියලා. විස්කම්බේ කියලා කියන්නේ ඔය. මේ නැමි දෙකක් ඔයාට ආවනේ මෙහෙම. නැමි දෙකක් ආවම ඊතර මේ කොටසයි සමානයි. මේක මෙයයි මෙයයි සමානයි. මේ මේකේ දිග 3 නම් මේකේ දිග 3යි. මෙයාට මෙයා සමානයි. මෙයක් 3යි මෙයක් 3යි. අර මෙන්න මේ දුරට අපි කියනවා අරය කියලා. එතකොට මෙන්න මේ අරය 3 වෙනකොට මේ විස්කම්බය 6ක් වෙනවා. ඒතර හැම විටම අරය වගේ දෙගුණයක් විස්කම්බය. අරය වගේ දෙගුණයක් වෙනවා විස්කම්බය. විස්කම්බයෙන් භාගයක් වෙනවා අරය. 3 cm 6 cm. එතකොට අපි වෘත්තයක අපි අරය ලබා ගන්න අපේ වෘත්තය අපි මෙහෙම වෘත්තය අඳිනවා වෘත්තයක් අඳින්න පුළුවන් සාමාන්‍ය සරල ක්‍රමයේ තමයි වෘත්තාකාර වස්තුවක් අරගෙන ඒ වෘත්තාකාර වස්තුව තියලා අඳින්න දැන් මෙතන කෝප්පේ නම් කෝප්පේ තියලා පෑනින් අඳින දෙවෙනි එක තමයි පොතේ කවකටුව පාවිච්චි කිරීම සාමාන්‍ය ගණිතයේදී කරන්නේ කවකටුව පාවිච්චි කරන කවකටුව හැම තියලා මේ පැන්සල මෙතනට පැන්සල තුඩ තියෙනවා මේක අද වෙන්න තියලා මේක මෙහෙම ගන්නවා වටේට ගන්නවා එතකොට ඔයාට එනවා වෘත්තය ඔයාට හැඩේ එනවා සාමාන්‍යයෙන් පුතේ ඔයාට දැන් අපි හිතමු ඔයාට පොල් ගහක් තියෙනවා ඔයාට පොල් ගහ වටේ වෘත්තාකාරව මල් පෝච්චි තියන්න ඕනේ මම කියන්නේ පොල් ගහක් තියෙනවා මේ පොල් ගහක් තියෙනවා මේ පොල් ගහ වටේට ආත වෘත්තාකාර මේ තමයි ඊටම මේ තමයි ඊටම හරි ආත මේකේ වටේටම පුතේ ඔයාට මේ මල් ගස් තියන්න ඕන මෙයා කරන්න ඕන පුතේ මෙන්න මේක ගෙට ගන්න ලනුවක් ලනුවක් ගෙට ගන්න ලනුව ගෙට ගහලා මේක මෙන්න මෙහෙම ලනුව තියෙනවා මෙතන ගෙට ගන්න ලී කැබැල්ලක් කොම් පොළවට හයිලා හැබැයි ලනුව දැන් හොඳට අදිනවා ඇත්තම ලනුව මෙන්න මෙහෙම තියෙනවා මෙන්න මෙතන ගෙට ගහලා තියෙන මෙතන උලක් වගේ දැන් මෙතන ගෙට ගහලා මේක කේන්ද්‍රීය වශයෙන් සලකනවා මේක අරය වශයෙන් සලකනවා දැන් මේක ඇදගෙන යනවා මේකේ පාර හිටිනවා මොහොම යනවා ඇදගෙන මොහොම යනවා ඊට පස්සේ ආට වෘත්තාකාර රවුමක් එනවා ඊට මෙතන මල් පෝච්චියක් තියන්න පුළුවන් මෙතන මල් පෝච්චියක් මෙතන මල් පෝච්චියක් මේ හැම තැනම මල් පෝච්චි තියන්න පුළුවන්. මොනවා මල් පෝච්චි තියන්න පුළුවන්. එතකොට සාමාන්‍ය පරිසරයේ වෘත්තයක් ඇඳගන්න ওই විදියට. වෘත්තාකාර දෙයක් ඇඳගන්න ওই විදියට. එතන මෙන්න මේ අරය ඕනෑම වෘත්තයක සමාන වෙනවා. එතකොට හැම විටම විස්කම්බය වගේ අපිටම වෘත්තයක මේ අරය 3යි කියලා. එතන මේකේ විස්කම්බය 6යි. අපිටම විස්කම්බය 10යි කියලා අරේ 5යි
ඔන්න ඔය විදිහට තමයි අපිට ලැබෙන්නේ. එහෙනම් වෘත්තයක් සතුව තියෙන විශේෂ ලක්ෂණ තුනක් කවදාවත් හාපු නැති වචන තුනක් ඔයා දැන් ඇහුවා. මොනවාද? කේන්ද්‍රය. වෘත්තේ හරි මැද ලක්ෂ්‍ය. පරිදි. වෘත්තය නිරූපණය කරන මේ වට ප්‍රමාණය. මේ සමචතුරස්‍රයක තියෙන පරිමිතිය. මේ වටේ දිග පරිමිතිය. මේක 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 පරිමිතිය. මේ තියෙන්නේ අරය හරියට කේන්ද්‍රය හරහා වැටලා තියෙන මේ රේඛා විස්කම්භය. හැම විටම අරය වගේ දෙගුණයක් විස්කම්භය. දැන් මම ඔයාට පුංචි වෘත ටිකක් අඳිනවා. ඔන්න බලන්න. මෙන්න එක වෘතයක්. මෙන්න තව වෘතයක්. මෙන්න තව වෘතයක්. හරි. මෙන්න තව වෘතයක්. මම මේ වෘතයේ මේ හැම වෘතයකම මම කියනවා මේකේ අරය හතරයි කියලා. එහෙනම් පුතේ විස්කම්භය අටයි. ඒ වගේ දුන්නේ. මම කියනවා මේකේ විස්කම්භය 12යි කියලා. විස්කම්භය 12යි කියලා. එතකොට අරේ එනවා හයක්. මම කියනවා මේකේ අරේ 14යි කියන. අරේ 14. ඉතර මේකේ අරේ 14යි. ඊනම් පුතේ අරේ 14 නම් ඒ වගේ දෙගුණයක් විස්කම්භය. ඉතර විස්කම්භය 28. අර ඒ වගේ දෙන්නේ. මම කියන පුතේ මේකේ විස්කම්භය 5යි කියලා. විස්කම්භය 5. තර පුතේ මේකේ අරේ එනවා මේකෙන් භාගෙ දෙකමාරයි. මේ ඔක්කොම සෙන්ටිමීටර්. ඔන්න ඒ විදිහට තමයි විස්කම්භය හා අරය මූලික වශයෙන් තියෙන්නේ. හරි. අපි හිතමු ගෙදරක තියෙන මෙහෙම ආච් එකක්. මෙහෙම ගෙදරක තියෙන ඔන්නෝම තියෙන දොරක්. මේකේ උස අපි ගමු මේකේ උස අපි ගමු පුතේ උස ගමු මේකේ සෙන්ටිමීටර 120යි කියලා. සෙන්ටිමීටර 120ක් උසයි මේ උළුවස. ඒකේ තියෙන පුතේ මෙන්න මේ විදියට මෙන්න මෙහෙම යන ලස්සන ඔය වගේ ආච් එකක් තියෙනවා. මේකේ අරය අපිට එනවා 10යි කියලා. එතකොට මෙන්න මේ උස ඔයාගෙන් අහන්න පුළුවන්. මෙන්න මේ උස. මේ උස එනවා 120යි 10යි 130 සෙන්ටිමීටර. මේ උස එනවා මොකද මෙතනින් ඉඳන් මෙතනට දුර එනවා 120යි මේ 10යි 130. මම ඕක මතක තියාගන්න ඕනේ පුතේ. හරි. එතන මේ දුරත් කීයද? 10යි. මේ දුරත් කීයද? 10යි. හරි පුතේ. එහෙනම් මේ දුර 10යි 10යි 20යි. ඔන්න මේ. අපි හිතමු මෙහෙම. මෙන්න මෙහෙම එකක් තියෙනවා පුතේ වාට. මෙන්න මේ විදිහේ හැඩතල මොකක් හරි පිට්ටනියක් තියෙනවා. ඒ වගේ පිට්ටනිය. මේකේ දෙපැත්ත තියෙන පුතේ ඔන්න මෙහෙම. හැඩේකුයි මෙහෙම හැඩ. එතකොට මේ හැඩතල දෙක මේ දුර 8යි. මේ දුර 6යි. එතකොට මට කියනවා මේ දුර 100යි කියලා. දැන් පුතාගෙන් අහනවා මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට දුර. ඒ කියන්නේ අපි ගත්තොත් පුතේ මෙන්න මේ මෙතන ඉඳන් මේ දුර අහන. එතකොට මෙතන දුර 100යි. 100යි 6යි 106යි 8යි 114යි. පුතාගෙන් අහනවා
මෙහෙම මේකත් පුතේ 6 වෙනවා මොකද දැනවද 6 දැන් අපි හිතමු මෙහෙම මේකත් පුතේ 6 මෙහෙම 6 වෙනවා එතකොට 112 මේ දෙපැත්ත සමානයි කියලා ගන්න 112 එතකොට මේකේ මෙතනත් 6 මෙතනත් 6 මෙතනත් 6 මෙතනත් 6 මේකේ පළල කීයද එතකොට පළල 6යි 6යි 12 ඔකේ පළල එන 12 සෙන්ටිමීටර මෙන්න මේ සම්පූර්ණ මේ කොටුවේ මේ දුර දිග 100යි මේ රූප සටහනේ මේ මුළු දිග එන 112 මෙන්න මේ වෘත්තයේ සම්බන්ධ මූලික උපතේ ওই ටිකව දැනගන්න ඕනේ හරි දැන් වෘත්තේ මොනවද දන්න කාරණා මෙන්න මේකට කියන්නේ මොකද්ද පරිධිය මෙන්න මේ දුරට කියන්නේ මොකද්ද අරය මෙන්න මේ ආරම්භක මෙතනට කියන්නේ මොනවාද කේන්ද්‍රය මේ සම්පූර්ණ මෙතනින් වැටෙන කේන්ද්‍රය හරහා වැටෙන මේ රේඛාවට කියන්නේ මොකද්ද විස්කම්භය පරිධිය අරය කේන්ද්‍රය විස්කම්භයෙන් තමයි වෘත්තයක් සමන්විත වෙන්නේ මේ වෘත්තය ඉගෙන ගන්නකොට පුතේ ගොඩක් දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන්. හරි? මේ වෘත්ත වලින් රටා හදන්න පුළුවන්. දැන් අපි ගත්තොත් පුතේ මෙන්න මෙහෙම රටා. මෙන්න එක. මෙන්න තව එක. මෙන්න තව එක. මේ වගේ රටා හදන්න පුළුවන් ඔයාලට. අපි තව එකක් බලමු. ඔන්නෝම හදන්න පුළුවන් අපි තව එකක් ගත්තා වෘත ඔකත් රටාවක් පුතේ ඔක්කොම රටා විවිධ විදිහ රට හදන්න පුළුවන් දැන් අර සමහර වාහන තියෙන පුතේ මෙන්න මේ ඔන්නෝම එකයි මෙලිකයි මොහොම තුනක් තියෙනේ. ඒතර වෘත්තවලින් විවිධ රටා පුතේ වාට හදන්න පුළුවන්. දැන් පුතේ අපි බලමු වෘත්ත සම්බන්ධව පොඩි අභ්‍යාසයක්. හරි? වෘත්ත සම්බන්ධව පොඩි අභ්‍යාසයක් බලමු. මොකද්ද බලමු වෘත්ත සම්බන්ධින අභ්‍යාසය. හරි? බලමු මේ වෘත්ත සම්බන්ධව තියෙන අභ්‍යාසය. මෙන්න මේ අභ්‍යාස බලන්න පුතේ තියෙන්නේ මොනවද කියලා. බලමු. අපෙන් අහනවා පුතේ ඒගොල්ලෝ මෙන්න මෙහෙම දෙයක්. මොනවද පුතේ අපෙන් අහන්නේ? ගෙදරදී සොයාගත් විවිධ වෘත්ත නව්වේ ඇසුරින් අභ්‍යාස පොතේ වෘත්ත පහක් අඳින්න. පුතාට හොයාගන්න පුළුවන් දේවල් කියන්න. පුතාට හොයාගන්න පුළුවන් අනිවාර්යම පුතේ මේ වැඩ ප්‍රශ්නයක් නැතුව හොයාගන්න පුළුවන් එකක් තමයි කෝපය. කෝපේ පතුල එහෙම ඉතිදෙලා වෘත්තයක් අඳින්න පුළුවන්. දෙක වාට හොයා ගන්න පුළුවන් මේ ගෙදරදීනේ ගෙදරදී වාට වාට ලැබෙන දේවල් පිගාන හොයා ගන්න පිගාන මෙහෙමනේ පිගාන තියෙන පුතේ මේ රවුම වාට කියලා මෙහෙම පෑනින් අඳින්න පුළුවන් තුන තව වාට හොයා ගන්න පුළුවන් ඔරලෝසු මූණ ඔරලෝසු මොහොත ඒක අරගෙන පුතයාට අඳින්න පුළුවන් හරිද තව බෝතල් මෝඩි අරගෙන කොකා කෝලා එකකින් ගියම
අලියාස ශිල්පීන් එහෙම අඳින්න පුළුවන්. ඊට හතර. සමහර හැඳ තියෙනවා මේ රවුම්. හරි? හැඳ තියෙනවා රවුම්. ඒකිනුත් අරගෙන අඳින්න පුළුවන්. හරි? ඒකිනුත් පුළුවන් වට වෘත්තාකාරයේ එකත් එක්තරා වූ හැඩයක්. තව තියෙන ඔය ගොඩක් වෙලාවට මේ දැන් නිවසේ ඇතුලේ තියෙනවා මේ වෘත්තාකාර භාජන. වෘත්තාකාර භාජන. ඒ වර්ගෙන පුතුවාට අඳින්න පුළුවන්. හරිද? ඊළඟට ප්‍රකෘතිය බලමු මොනවද ඒගොල්ලෝ කියන්නේ කියලා. ඒගොල්ලෝ කියනවා රුපියල් 2500ට වඩා ලොකු බෝතල් මූඩියක්ගෙන එය කඩදාසිය මත තබා ඇඳ කේන්ද්‍රය ලබා ගන්නවා. පුතේ අපි හිතමු මෙහෙම ඇඳ කියලා කඩදාසි ඇඳම කේන්ද්‍රය ලබා ගන්න නම් මේක කපා ගන්න ඕනේ. හරි? නැත්තම් අපිට මෙහෙමත් පුළුවන් පුතේ මේකේ හරි මැදින් මෙන්න මෙහෙම රේඛාවක් හදන්න. ඊපස්සේ මේක හරි මැදින් මෙහෙම ඊපස්සේ මෙහෙමත් තව රේඛාවක් හදන්න. මේ රේඛා දෙක කැපෙන තැන තමයි පුතේ කේන්ද්‍රය තියෙන්නේ. දැන් මේක කපාගෙනත් ඔය වැඩේ කරන්න පුළුවන්. මේ වෘත්තය කපාගෙන මෙන්න මේ විදිහට කපාගෙන පුතේ මේ විදිහට නවන්න. ඉතින් නවල ඉවර වෙලා ආපෝ මේ අතරත් නවන. එතකොට ඔයාට ඔන්න ওই වගේ රේඛා දෙකක් මෙතන එනවා පැහැදිලි. මේ අතටයි මේ අතට. ඒ රේඛා හම්බ වෙන තැන තමයි මොකද? කේන්ද්‍රය තියෙන්නේ. හරි? ඊළඟට කියනවා කාසි භාවිතයෙන් කුඩාම වෘත්තය ඇඳී හැකි කාසි එක කුමක්ද? සාමාන්‍ය පුතේ රුපියලේ කාසි. ඒක ඉතා කුඩායි. විශාලම වෘත්තය ඇඳෙහි කාසිය කුමක්ද? රුපියල් 2 කාසි. මේක රුපියල් 1 කාසිය 2 කාසිය තමයි විශාල. රුපියල් 5 කාසිය ටිකක් කුඩායි. මුළුතැන්ගේ උපකරණ වලින් විශාලම වෘත්තයක් ඇඳිය හැකි උපකරණයේ නම කියන්නේ. මුළුතැන්ගේ කියන්නේ කුස්සි. ඒකේ තියෙන විශාලම වෘත්තය අඳින්න පුළුවන්. හැබැයි පුතේ තියෙනවා ඒ ගොඩක් ගම්බද කිවලල ලොකු වට්ටියක් තියෙනවා. වට්ටිය පාවිච්චි කරලා අඳින්න පුළුවන්. වට්ටිය පාවිච්චි කරලා අඳින්න පුළුවන්. හරි? එතකොට තව අපිට පුළුවන් මේ සමහර වෙලාව අපිට පුළුවන් විවිධ පිගන් තියෙනවා. ඒ පිගන් භාවිතා කරලා අඳින්න පුළුවන්. හරි? කුස්සිය ඇතුලේ ගොඩක් අර විවිධ ප්‍රමාණයේ පිගන් තියෙනවා. ඒක අඳින්න පුළුවන්. ඔබගේ ආගමික ස්ථානවල වෘත්ත දැකිය හැකි දේවල්. කාන්ටාර. කාන්ටාරේ වටේ වෘත්තාකාර. හඳකට පානින් කොටස. ඒක වෘත්තාකාර. හරිද? හඳකට පානින් කොටස. එතකොට අපි ගත්තොත් එහෙම මේ බෝධිය වටේ, චෛත්‍ය වටේ වෘත්තාකාර වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් හරියට තියෙනවා පන්සලේ ආගමික ස්ථානවල. ඊළඟට චන්ද්‍රයා වෘත්තාකාරව පේන කවර දිනේද? පොය දවසට. චන්ද්‍රයා වෘත්තාකාරව පේන. ගේ මුදුල අලංකාරය කර ගැනීමට තරමක් විශාල වෘත්තාකාර පුකුණක් සෑදීමෙන් තේම වෘත්තය ඇඳගන්නේ කෙසේ? අන්න පුතේ. හරි පුකුණක් සාතනකොට කොහොමද ආනේ වෘත්තය ඇඳගන්නේ? හරි? හරි. ඒතකොට පුතේ ඇඳගන්නේ මෙහෙමයි. අපි මම කිව්වා මේ වගේ තැනක ගීයක් හිටවන්න. මොනම කෝණයක් හිටවන්න. ඊට පස්සේ පුතේ මේක ලනුව ගෙට ගහලා මෙහෙම ඇදේ හරියට හොඳට ඇදෙන්න තියලා මෙතනත් පුංචි උලක් වගේ ඒ කෑල්ලක් ගෙට ගන්නවා. දැන් මේක ඕම දැන් මේක තදින් පොළොවටම තද. මේක හෙලවෙන්නේ නැහැ. මේක හෙලවෙනවා. මේක උල්. දැන් මේක ඕම ඇදගෙන ඕම ඕම එනවා. මොහොම ආවම ඉන්න පුතේ වාට මේ වටේ වෘත්තාකාර වෙනවා. මෙතන කේන්ද්‍රය වෙනවා, මේ ආරය වෙනවා, මේ වටේ පරිධිය වෙනවා. ඔන්න ඔය විදිහට තමයි පුතේ වෘත්තාකාරව අඳින්න පුළුවන්. එහෙනම් මගේ දුවල පුතාලට හරියම සරලයි පළවෙනි පාඩමේ. පළවෙනි පාඩමේ අපි ප්‍රශ්න ටිකකුත් කරා. පාඩමට නොහිටපු දුවල පුතාලට ඔයාට හොඳටම ඉගෙන ගන්න පුළුවන් මේක. එහෙනම්
අපි දෙවෙනි පාඩමින් පසුව හමු වෙනවා. හැමෝටම තෙරුවන් සරණයි. ජේසු තීටයි.